ගිරාඳුර කෝට්ටේ කියා අපි සඳහන් කරන්නේ මහවැලි ජනපද ප්‍රදේශවල බිහිවන්නා වූ ඉතාම වැදගත් මධ්‍යස්ථානයක් බව මා ප්‍රකාශ කරන්න කැමතියි. ගිරාඳුර කෝට්ටේ පුරවැරිය බිහි කිරීමේදී අපි උත්සාහයක් කරා ප්‍රදේශයේ අවශ්‍යතා පමණක් නොව නමුත් පරිසර අලංකාරය සහ උසස් නිර්මාණ මේ නගරයට ඇතුල් කරන්න. මා කල්පනා කරනවා මේ නගරය ඉදි කිරීමේදී ඒ අපේ මූලික පරමාර්ථ සඵල වෙලා තිබෙනවා කියා. ආගමික ස්ථාන, වෙළඳ පොළවල්, වෙනත් මහ ජනතාවට අවශ්‍ය ව්‍යාකෘති, කච්චේරි, ආරක්ෂක කඳවුරු සහ මහ ජනතාව එකට මුණ ගැසී තමාගේ එදිනෙදා කටයුතු කර ගැනීමේ මධ්‍යස්ථාන, පුස්තකාලය අපි ඉතාම අලංකාර අන්දමට මේ පුරවරය තුළ සකස් කර තිබෙනවා. මීටත් වැඩිය සාර්ථක වන නගර අනාගතයේදී ඇති කරන්නට අපි බලාපොරොත්තු වන අතර ගිරාඳුර කෝට්ටේ පුරවරය බිහි වෙන ලක් ඉතිහාසයේ කේන්ද්‍රස්ථානයක් හැටියට මම සඳහන් කරන්න කැමතියි..